චිලි පේස්ට් හදන්න ගොඩක් අමාරු නෑ. මේ අපි චයිනිස් වලට ගිහිල්ලා රොටම වලට ගිහිල්ලා හදන චිලි පේස්ට් එක ගෙදර හදන්න ගොඩක් ඊසි. ඉතින් මම මේ චිලි පේස්ට් එක හදන හැටි මුලින් ඉඳන් පෙන්නන වීඩියෝ එක ගන්න බැරුණා. ඒකට මම මැදින් ඉඳන් වීඩියෝ එකෙන් කියලා දෙන්නම් කොහොමද හදන්නේ ගොඩක් ඊසි. වැඩි දේවල් ටික කොහොමද වෙන්නේ නැහැ. ගෙදර කියන්නේ කඩේ හදනට වැඩි කිසිම මේ රසකාරක ඒ වගේ දේවල් පාවිච්චි කරන්නේ නැතුව තාම රසට හදා ගන්න පුළුවන්. ඊට වැඩි 10 ගුණයකට 100 ගුණයකට වැඩිය විශ්වාසයි රසයි හැමදේම එක්ක. ඔන්න එහෙනම් බලමු. අපිට මේකට ඕන වෙනවා ලුණු. ගොඩක් ඩීප් ෆ්‍රයි කරගත්ත ලුණු ටිකක් ඕන වෙනවා. ඊළඟට මිරිස් තමයි වැඩිපුරම ඕන වෙන්නේ. අපි ලුණු ගෙඩි දෙකක් ගන්නවා නම් මිරිස් ඒ ප්‍රමාණයෙන් දෙගුණයක තව තුන් ගුණයක් ගන්න එක ගොඩාක් හොඳයි. ඊළඟට සුදු ලුණු සාමාන්‍යයෙන් බික් නෙමෙයි ගෙඩි 3-4ක් ඒ ප්‍රමාණයට ගත්තොත් ගොඩක් රසයි. ඒක පොඩියට කපා ගන්න. ඊළඟට ඉඟුරුත් අපි සුදු ලුණු ගන්න ප්‍රමාණය වගේම ගත්තාම හරි. ඒ කියන්නේ ගෙඩි 3ක් වගේ ප්‍රමාණයක ඉඟුරු ප්‍රමාණයකුත් ගන්න. ඒ ප්‍රමාණයට ලුණු ගෙඩි 2යි. මිරිස් සාමාන්‍යයෙන් ග්‍රෑම් 300-400ක් වගේ ප්‍රමාණය. ඊළඟට තව අපි මේකට මම නම් රස වෙන්න වැඩිපුර ඉස්සු දාගත්ත කූණු ඉස්සු වගේ. මේකට ඕන වර්ගයේ ඉස්සු වර්ගයක් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් පොඩි බැදපු කරවල වර්ග උනත් ගන්න පුළුවන් ඩීප් ෆ්‍රයි කරපුවම. මොකද මේ ඒකේ අමුතුම රසයක් එනවා මෙතන මේ වගේදී. මේ ඔක්කොම කරන්නේ ඩීප් ෆ්‍රයි කරගන්න. මේ ඔක්කොම වර්ග ටික හොඳට ඩීප් ෆ්‍රයි කරගන්නවා. ලුණු හොඳට ක්‍රන්චි ගතියට එනකම් බ්‍රවුන් වෙනකම් කරගන්න ඕනේ. ඊළඟට මිරිසුත් හොඳට කළුවට වෙනකම් කියන්නේ කන් බැරි වෙනකම් අඟුරු වෙනකම් නෙමෙයි. මිරිස් එකක් ගාලා දාපුවම ඩීප් ෆ්‍රයි වෙනවා. ඉතින් ඒකෙන්ද මේ ටික ඔක්කොම ඊළඟට එකතු කරලා ඉවරලා ග්‍රයින්ඩ් කරලා මික්ස් කරගන්න එක තියෙන්නේ. අමතක කරන්න එපා මේකට සීනි ප්‍රමාණයක් දාන්න ඕනේ. සීනි එකෙත් මේ ප්‍රමාණය මේ සැන්දි 3ක් විතර දාලා බලන්න. 3-4ක් රස වෙනකොට ඊළඟට ලුණු දාන්න. ලුණු මේ සැන්දකට වගේ කිට්ටු වෙන තමයි දාන්නේ. ඉතින් ගොඩක් ලේසි මේක කල්තා ගන්න පුළුවන්. දැන් මේක අවුරුද්දකට වැඩි මට තියාගන්න පුළුවන්. මම කිසිම දාතියක් දාලා නැහැ. මේක ජීවහානු කරගත්තු බෝතල් ටිකක්. ඉතින් හදලා බලන්න. ෆ්‍රිජ් එකේ තියාගන්න පුළුවන් ඕන කාලයක්. ජය වේවා. ඉතින් අපි බලලා ඉවරලා කාලා බලන්න රස කළා. අපි සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරනකොට බෙල් බටන් එකත් එක්ක ඔබන්න. මේ තියෙන මගේ channel එක. homemade ෂෙයාර් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරලා අහන්න දෙයක් නැත්නම් මේ පිළිබඳව දන්න දෙයක් තියෙනවා කියලා දෙන්නම්. ගොඩක් ලේසි කෑම හදන හැටි, කෑම කරන හැටි, කෑම කන හැටි තමයි අපි කියන්නේ. මම homemade ගෙදර හැදුවා.